සුන්දර නුවරඑළිය සැළලිහිණි වසන්තය ස්ප්‍රින්ග් ෆෙස්ට් 2026 ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ලයිෆ් සමග. I love Nuwara Eliya. මම ආදරේ නුවරඑළියට. ඔබත් නුවරඑළියට ආදරේ බව අපි දන්නවා. සුන්දර නුවරඑළිය සැළලිහිණි වසන්තයට එන්න බලාපොරොත්තුවෙන් ඉන්න ඔබ සුන්දර ස්ථාන පිළිබඳව මේ මොහොතේ අධ්‍යයනය කරමින් ඉන්නවා වෙන්න පුළුවන්. ඔබේ නවාතැන කොතනද තියෙන්නේ? ඒ වගේම ඔබට යා යුතු තැන් මොනවද? මේ පිළිබඳව අවබෝධයක් ලබා ගන්නට හොඳ අවස්ථාවක් අද දිනයේදී අපට දකින්නට ලැබුණා නුවරඑළිය මහනගර සභාවේදී. ඒ තමයි ඒ සඳහා වෙන් වුණු වෙන ඇප් එකක් සහ වෙබ් අඩවියක් ජනගත කිරීම අද දිනයේදී සිදු වුණා. මේ මොහොතේ මා සමග රැඳී සිටිනවා ජෙරාඩ් ඇන්තනි. මම කැමති ඔබගෙන් දැනගන්නට මොකද්ද මේ සිදු වුණේ? Cloud 8 පුද්ගලික සභාගමෙන් තමයි අපි මේ කන්සෙප්ට් එකක් තියෙන ඇප් එක නිර්මාණය කරේ සහ වෙබ් අඩවිය නිර්මාණය කරේ. අපේ බලාපොරොත්තුව ඇවිල්ලා අපේ දශ ගණනාවක් මිනිස්සු වෙනවා මේ සැලෙන වසන්තේ. අපි මිනිස්සු නුවරඑළියට ආවම මිනිස්සුන්ට කොහෙද යන්නේ, කොහෙද නවතින්නේ, මොනවද දේවල්, ඒ ඇක්ටිවිටිස් සියල්ලම අඩංගු තෝතැන්නක් ලෙස, එක ගොන්නක් ලෙස අපි ඉදිරිපත් කරලා තියෙනවා මේ වෙබ් අඩවියෙන් ඒගොල්ලෝ සියලුම ඉන්ෆර්මේෂන් ටික ලබා ගන්න විදියට. ඉතින් ඒක පරිශීලකයන්ට ඉතාම ලේසියෙන් තමන්ගේ ඉන්ෆර්මේෂන් ටික හම්බෙන විදියට තමයි මේක අපි හදලා තියෙන්නේ. ඒත් අපිට ඒගොල්ලන් කම්ප්ලේන්ට් එකක් කරන්න පුළුවන්, ඒගොල්ලන් ඉන්ෆර්මේෂන් දැනගන්න පුළුවන්, හදිස්සියට කතා කරන්නේ ඒ සියලු දෙයක්. තමන් කොහේ හරි යන්න ඕන නම් එතනට ඒ මාර්ගය කොහොමද, ඒ කොහොමද මාර්ගගත වෙලා තියෙන්නේ, ඒක Google Web හරහා එයාට ඉතාම කෙටියෙන් සහ ලේසියෙන්ම අධ්‍යයනය කරලා තමන්ට ලේසියෙන් තමන් ගමනාන්තයට හොයාගන්න පුළුවන්. ඒ තමයි මේ I love Nuwara Eliya කියන වෙබ් අඩවියෙන් අපි එකතු කරලා දීලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම නුවරඑළියට එන්න බලාපොරොත්තු වෙනවා නම් I love Nuwara Eliya සූදානමින් සිටින ඔබට මඟ පෙන්වන්නට ඒ සියල්ලත් සමග එකතු වෙන්න, විශේෂයෙන්ම ජාතික නාලිකාව මේ සෑම දෙයක්ම ඔබේ නිවහනට රැගෙන එනවා. එන්න ඉදිරි දිනයක නුවරඑළියට මේ සුන්දර පාරාදීසයේ ඔබේ සුන්දරත්වය විඳිමින් කාලය ගත කරන්න. Even the school children and the public buildings are the public අපේ නුවරඑළිය Evening or you are a good thing. Of course, that One of the best anywhere in the South Asia, in Greece, anywhere in the world class digital technology, huge moment in the history of tourism and Sundara Nuwara Eliya සැළලිහිණි වසන්තය ස්ප්‍රින්ග් ෆෙස්ට් 2026.